Star Kitchen LK. සුබ දවසක් ඔයාලට. මම අද අරන් ආවේ මිශ්‍ර එළවලු කරි එකක්. මේ කරි එක බත් එකත් එක්ක එකතු වුනහම හරිම රසයි. උදේට වැඩට යන වෙලාවට, වැඩ වැඩි වෙලාවට, මහන්සි දවසට හැම කරිස් ගොඩාක් හදනවට වඩා මේ වගේ එක කරි එකක් හදාගත්තාම අපිට කාලේ ගොඩාක් ඉතුරු කරගන්න පුළුවන්. එහෙනම් අපි බලමු මේ මිශ්‍ර එළවලු කරි එක හදාගන්නේ කොහොමද කියලා. මම මෙතන ලොකු අලගෙඩියක් සාමාන්‍ය ප්‍රමාණයේ කෑලි වලට කපලා අරන් තියෙනවා. ඒ වගේම ලොකු කැරට් ගෙඩියකුත් සාමාන්‍ය ප්‍රමාණයේ කෑලි වලට කපලා අරන් තියෙනවා. බොන්චි කරල් 10ක් 15ක් වගේ හොඳට හොදලා දෙපැත්තේ රේණු ඇරලා අරන් තියෙනවා. ඊට අමතරව රාම්ප, කරපිංචා, කපාගත් අමු මිරිස්, කපාගත් රතු ලූණු, සාමාන්‍ය ප්‍රමාණයේ කුරුදු පොත්තක්, අබතේ හැඳි කාලක්, පොල් කිරි, ලුණු කුඩු, කහ කුඩු, මිරිස් කුඩු, ඒ වගේම තෙල් ස්වල්පයක්. මුලින්ම සාස්පානට තෙල් ටිකක් එකතු කරගමු. තෙල් ටික රත් වීගෙන එනකොට අබතේ හැඳි කාලක් එකතු කරගන්න. මේ වෙලාවේදී ගින්දර අඩු කරලා තියාගන්න. දැන් මේ අබ ටික පිපිරීගෙන එනකොට අපි ලෑස්ති කරගත්ත රාම්ප, කරපිංචා, රතු ලූණු, අමු මිරිස්, ඒ වගේම කුරුදු පොත්තත් එකතු කරගෙන විනාඩි 2-3ක් වගේ මේ විදිහට කලවම් කරගනිමින් ටෙම්පරාදු කරගන්න ඕනේ. දැන් මේ රාම්ප කරපිංචා ටික ටෙම්පරාදු වීගෙන එනකොට අපි ලෑස්ති කරගත්ත එළවලු ටිකත් එකතු කරගමු. එළවලු ටිකත් මේ විදිහට ඔක්කොම එකතු කරගෙන ඒ ටිකත් හොඳට කලවම් කරගනිමින් විනාඩි කිහිපයක් ටෙම්පරාදු කරගන්න ඕනේ. මේ එළවලු ටික හොඳට මැලවිගෙන එනකන් විනාඩි කිහිපයක් ටෙම්පරාදු කරගන්න ඕනේ. මම මුලින් කිව්වා වගේ මේ වගේ එළවලු කිහිපයක් එකට දාලා එක කරියක් හදාගත්තාම අපිට කාලය ඉතුරු කරගන්නත් පුළුවන්. ඒ වගේම තමයි වියදම ඉතුරු කරගන්නත් පුළුවන්. එළවලු කිහිපයක්ම තියෙන හින්දා හොඳ පෝෂණයකුත් මේකෙන් අපිට ලැබෙනවා. එළවලු ටික ටෙම්පරාදු වෙන අතරම අපි රසානුව ලුණු කුඩු, රසානුව මිරිස් කුඩු, කහ කුඩු තේ හැඳි කාලක් එකතු කරගෙන ඒ ටිකත් මේ එළවලු ටිකත් එක්ක හොඳට මේ විදිහට කලවම් කරගමු. මේ කරි එක රසට හදාගත්තාම අපිට මේ කරි එකත් එක්ක විතරක් වුණත් බත් කන්න පුළුවන්. ඒ තරමට මේක හරියම රස කරි එකක්. ටෙම්පරාදු වෙන අතර මේ විදිහට වරින් වර ටිකක් කලවම් කරගන්න. දැන් නම් මේ එළවලු ටික මැලවිගෙන එන්නේ. අපි තව ටිකක් වෙලා මේ විදිහටම කුක් කරගමු. දැන් නම් මගේ එළවලු ටික හොඳට මැලවිලා තියෙන්නේ. මම විනාඩි 8ක් 10ක් වගේ මේ එළවලු ටික ටෙම්පරාදු කරගත්තා. දැන් මේ වෙලාවේදී පොල් කිරි ටික එකතු කරගමු. එළවලු ටික පේන නොපෙන්න මට්ටමට වගේ මේ විදිහට පොල් කිරි එකතු කරගන්න. කිරි ටික එකතු කරගත්තට පස්සේ ගින්දර සාමාන්‍ය මට්ටමට වැඩි කරගන්න. පොල් කිරි එකතු කරගෙන කුක් වෙන අතර මේ විදිහට වරින් වර ටිකක් කලවම් කරගන්න. මම නම් පොල් කිරි හදාගත්තේ උකුත් නැති, දියාරුත් නැති සාමාන්‍ය මට්ටමට. ඔයාලත් මේකට ඒ විදිහට පොල් කිරි හදා ගන්නවා නම් හොඳයි. මොකද අපි ටෙම්පරාදුකුත් කරලා තියෙන හින්දා ගොඩාක් උකුවට මිටි කිරි ගන්න එපා. ඒ නිසා මේ වගේ සාමාන්‍ය මට්ටමට හදා ගන්නවා නම් ඒක වඩාත් හොඳයි. දැන් මම පොල් කිරි එකතු කරලා විනාඩි 15ක් වගේ මේ කරි එක කුක් කරගත්තා. මගේ එළවලු ටික නම් හොඳට තැම්බිලා තියෙන්නේ. මේ පේනව නේද? මම දැන් මේ වෙලාවේදී මේ ග්‍රේවි ගතිය මේ විදිහට තියලාම ලිප ඔෆ් කරගන්නවා. ඔයාලට මේක බත් පාර්සල් එකකට බඳිනවා නම් මේක තව ටිකක් හිඳ ගන්න ඕන නම් තව විනාඩියක් දෙකක් වගේ මේක කුක් කරගත්තත් කමක් නැහැ. එහෙම නැත්නම් ලිප ඔෆ් කරලා පියනකින් වහලා තිබ්බත් මේ ඉතිරි පොල් කිරි ටික හිඳිලා ගානට එනවා. අපි දැන් මේක රස්නේ පිටින්ම ඩිෂ් එකකට දාගමු. ඉතින් ඔයාලත් මේ විදිහේ මිශ්‍ර එළවලු කරි එකක් හදලා රස බලලා මට ලයික් එකක් කමෙන්ට් එකක් දාන්න. මගේ YouTube channel එක subscribe කරලා ළඟම තියෙන bell icon එක click කරන්න අමතක කරන්න එපා. මේ වගේ තවත් රසවත් recipes දැනගන්න Star Kitchen LK Facebook page එක follow කරන්න. මම නැවතත් මේ වගේ රසවත් වීඩියෝ එකක් අරන් එනකම් ඔයාලා සතුටින් පරිස්සමෙන් ඉන්න. සුබ දවසක්.